හයි කොහොමද මේ වීඩියෝ එක මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද වොලට් එක කියන්නේ එක්ස්චේන්ජ් එක කියන්නේ මොකද්ද අපිට මේවා තියාගන්න කොහොමද මේවා ගන්න කොහොමද ට්‍රේඩ් කරන්න කොහොමද මොකද්ද මේ තැන කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම නම් බලන්නේ මේකට මේ පළවෙනි වීඩියෝ එක බලාගෙන ඉන්න මේක පස්වෙනි එක මේ ප්ලේලිස්ට් එකේ උඩ පැත්තේ නැත්නම් ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේ ඒ කියන්නේ එක්ස්චේන්ජ් එක කියන්නේ එහෙම නැත්නම් වොලට් එකෙන් තව එකක් එක්ස්චේන්ජ් එකක් කියන්නේ නිකන් හිතන්නකෝ බැංකුවක ඔක තැනක් කියලා. ඔයගොල්ලන්ට මේ අපි තුමුකෝ නිකන් කමර්ෂල් බැංක් එකේ ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් ඩොලර් යුරෝ යෙන් අරමයා හැමදේම ස්ටෝර් කරලා තියාගන්න. හරිද? ඉතින් ඒ වගේ තැනක් තමයි මේක. සහ මේක ට්‍රේඩ් කරන්න පුළුවන් කියලා හිතන්නකෝ. ඉතින් දැන්ට ලෝකේ වැඩිපුරම වගේ ප්‍රසිද්ධ බයිනන්ස් එක. ඉතින් ඒ අරන් තව එක දේවල් තියෙනවා. ඉතින් දැන් මම පොත්ගිරේ පාවිච්චි කරන බයිනන්ස් එක තව ඊට අමතරව තව වලට තියෙනවා. හැබැයි ඒ කියන්නේ මම මේක රෙකමන්ඩ් කරා කියලා ඔයගොල්ලෝ කන්න යන්න බෑ. මොකද මේව බැරලා හරි හැක් වුණොත්. මොකද එක්ස්චේන්ජ් එක සෝන්තර හැක් වෙලා තියෙනවා. දැන් බයිනන්ස් එක හැක් වුණොත් නම් කෙලින්ම ක්‍රිප්ටෝකරන්සි මාකට් එක ඇති වැඩක් නැහැ කොහොමද? හරිද? ඒ කියන්නේ කෙලින්ම කරාගෙන වැඩනවා. මොකද ඒක ගැන තමයි ගොඩක් කට්ටිය විශ්වාසය තියාගෙන තියෙන්නේ. ඉතින් ඒ මොනවා වුණත් මේව ඉතින් අර කම්පියුටර් එකේ තියෙන දේවල් නේ. ඉතින් නිකන් බැංක් account එකක් වගේ නෙමෙයි අපිට මේකේ ගිහිල්ලා අඬලා ඉවරලා ගන්න බෑ අයියෝ මට දෙන්නු කියලා. දැන් ඔක හොඳ උදාහරණ තමයි ක්‍රිප්ටෝපියා එකේ හැක් වුණා. මොකද ක්‍රිප්ටෝපියා එකේ අතරම දැන්ට නම් මොකක් හරි කම්පැනි එකකට දීලා ඒගොල්ලෝ ඒක රිකවර් කරගෙන යනවා. එනවට එක කරන්න ගොඩක් අමාරුයි. මොකද ඒකේ මිනිස්සු මිලියන ගානක එකකේ දත්ත තිබ්බා. ඉතින් ඩොලර් බිලියන ගානක් නැති වුණා. ඉතින් මේකේ හින්දා ඔයගොල්ලෝ මේක දැනගන්න ඕන එක තමයි මේක ගොඩක් රිස්ක් දෙයක් කියලා. එහෙම නැත්නම් අපිට මේක හાર્ඩ්වෙයාර් වොලට් ස්කිල් තියෙනවා නිකන් පෙන් එකක් වගේ එකක්. ඒක අපිට මේක ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. මේව අපිට ගන්න පුළුවන් හાર્ඩ්වෙයාර් වොලට් ඕන. එහෙම නැත්නම් අපිට නිකන් මේක ඇත්තටම නිකන් පේපර් වොලට් එකකට ගන්න පුළුවන්. ඒ කියන්නේ නිකන් මේක පොඩි අංකයක් තියෙන්නේ. මේ අංක ලියාගෙන ඔයගලන්ට තියාගෙන ඉන්න පුළුවන්. හරිද? ඉතින් එහෙම කරගන්නත් පුළුවන්. ඉතින් එක්ස්චේන්ජ් එකක් කියන්නේ ඔයගොල්ලෝ හිතන්නේ ඔයගලන්ට ට්‍රේඩ් කරන්න පුළුවන්. මේක ස්ටේක් කරන්න පුළුවන්. ඒක ස්ටේක් කරනවා කියන්නේ මෙහෙම හිතන්නකො නිකන් FD එකක් දානවා වගේ. ඒ මම මේ වගේ දාපු FD වගේ දේවල් තියෙනවා. හරිද? ඒ කියන්නේ අපිට පුළුවන් මේක ඒ කියන්නේ එක එක කරන්සි ගන්නවා මේකේ අපිට දෙන මොකක්ද ඒකට කියන්නේ පොලිය වෙනස් වෙනවා. පොලිය කියලා කියමුකෝ. ඉතින් අපි මේක ස්ටේක් කරනවාට අපිට දෙනවා නිකන් රිවෝඩ් එකක් වගේ එකක්. ඉතින් ඒක තමයි මම මේ පොලිය කියලා කිව්වේ. FD කිව්වේ මම මෙහෙම මේකනේ හිතන්න ෆ්ලෙක්සිබල් සේවිංග්ස් තියෙනවා. ෆ්ලෙක්සිබල් සේවිංග් කියන නමෙම තියෙනවා. ෆ්ලෙක්සිබල් සේවිංග්ස් තියෙනවා. නිකන් ඒ කියන්නේ දීර්ඝ කාලයක ලොක් කරන්න පුළුවන් ඒවා තියෙනවා මාසයකට අවුරුද්දකට. එතකොට ඒ අවුරුද්දට අපි සල්ලි ඒක ඒ සල්ලි ටික එහෙම ලොක් කරලා තියෙන්නේ. හරිද? ඒ ටික අපිට එඩිට ගන්න බෑ. එහෙම නැත්නම් ෆ්ලෙක්සිබල් කියන්නේ අපිට පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු මොන හරි ටෝකන් එකක් අපි හිතමුකෝ කේක් කියලා. හරිද? කේක් කියලා දෙනවා ටෝකන් එකක්. හරිද? ඉතින් මේ කේක් කියන එක අපිට දාන්න පුළුවන් ස්ටේක් කරන්න. ඊට පස්සේ අපිට ඒක දාලා තිනකොට ඒක අපිට එහෙම ලොක් කරලා දෙනකොට අපිට සල්ලි වගේක් එනවා. ඉතින් මේක ලොක් කරලා තියෙනයි කියලා අපි ඉස්සරහට කතා කරමු. ඉතින් මේ කියන්නේ ඉස්සර නම් Bittrex එතකොට තව තියෙන Poloniex එම නම් Poloniex එතකොට KuCoin වගේ නමක් තියෙන එකක් තියෙනවා. ඔය වගේ දේවල් තව ගොඩක් තියෙනවා. ලංකාවේ මම දන්න තරමින් ගොඩක් කට්ටිය පාවිච්චි කරන බයිනන්ස් එක. ඉතින් ඒකෙන් තමයි බයිනන්ස් එක මේකට මේව කරන්නේ. ඔයගලන්ට account එකක් හදාගන්න ඕන නම් පල්ලෙහා ඕන link එකක් තියෙනවා. කැමති නම් පාවිච්චි කරන්න පුළුවන් link එක. ඒ link එක පාවිච්චි කරොත් ඒකේ trade වෙන ඔයගොල්ලෝ දන්නවනේ මම මේ channel එකේ හරි open නේ. ඉතින් ඒකෙන් ගිහිල්ලා register වුණොත් මේකේ ඒ කියන්නේ ඔයගොල්ලෝ ඒකේ මොන හරි ඇතුළේදී trade කරොත් ඒකේ මං හිතන්නේ කම්පැනියට ප්‍රොෆිට් එකක් આવොත් ඒකෙන් 100ට ගාණක් මට එනවා. ඉතින් ඒක හින්දා ඒ කියන්නේ මං බයිනන්ස් එක හොඳයි කියලා විශ්වාස කරනපා. ඕක මේක ඒක මම වාසියක් තින් දෙන්නේ. ඉතින් ඒක හින්දා ඔයගලන්ට පුළුවන් මේක ඔයගොල්ලෝ Google කරලා බලන්න සර්ච් කරලා බලන්න මොකක්ද කියලා. ඉතින් මේ channel එකේ මම කොහොමද ඉස්සරහින්ම full transparent ඒකයි මම මේ කතාව කිව්වේ. හරි. ඉතින් ඕක තමයි මේක තව එක්ස්චේන්ජ් එක අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අඩු ගානකට තරම් වැඩි ගානකට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට එක්ස්චේන්ජ් එකෙන් මෑට සල්ලි ටිකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගලන්ට තියෙන ඩොලර් 100යි කියන්නකො. එතකොට වෙනවට ඔයගලන්ට ඩොලර් 1000ක් වෙනකන් දාන්න පුළුවන් ට්‍රේඩ් එකක්. හරිද? ඊට පස්සේ ඒකෙන් වෙන ප්‍රොෆිට් එකෙන් මේ ගත්ත ණය ටික ගෙවලා හරිද? ඒක 1200කට ගුණා කියලා. ඊට පස්සේ ඒකෙන් තියෙන ණය ටික ගෙවලා ඔයගලන්ට ඊට ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් හැබැයි මේ වගේ දේවල් ගොඩක් රිස්කි. අපි මේ ගැන ඉස්සරහට කතා කරමු. හැබැයි මේ තව එකක් තමයි දැන් ඔයගොල්ලෝ දැන් අහයි මේ වීඩියෝ එකට ඉස්සෙල්ලාම ඔය කට්ටිය කොහොමද මේවට සල්ලි දාන්නේ කියලා. මේක සල්ලි දාන්න මේවට සල්ලි දාන්න හැටි ගැන මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඒකට කියලා බලන්න. ඕකේ අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.